අපි ඉතාම ඉක්මනින් අපේ වීඩියෝ එක වෙනදට වැඩි ඉක්මනට ඉවර කරගත්තා. දුර්ගන්ධ හමාරෝ දීපන්දන් ලියාරෝ. ගඳයි ගඳයි. නයි නයි නේ නයි නයි නේ නයි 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 කවුද නයි නයි නේ නයි නයි නේ නයි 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 සැර වැඩි පිච්චු පිච්චු. අපි මහ පාරේ කෑ ගහලා තුර වී වීඩියෝ කරගන්න. මේ මිනිස්සු උරලා හාරන් අපි බස් ගානේ කිස් දීලා මිස් වී පොඩ්ඩ පොඩ්ඩ ඉන්න මං දන්නවනේ උඹලගේ වැඩ. මට හරහා බාබා. බලයන් නෑ. උඹලා ඕක ඇත්තටම ගැලපෙනවා. උඹට පුළුවන් ඕක ඇත්ත ජීවිතෙත් අද මේ ෂෝ වලට අරන් වෙනසක් තියෙන ඇත්තටම ඈ. අර මේ තබ්ලා ගලවගෙන ඉඳන් බොත්තම් මං කෙට්ටු වෙලා. නයි නයි නේ නයි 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 ළමයි ඩ්‍රීම් එක ගියාම නෑ. දුන්නා නැද්ද? රොබින් හුඩ් පාරි යනවා. මගේ නෝට් එක ඔයේ ඔජයේ අර මේක දැන් මං චිත්‍ර අල්ලගේ. මහල ගියේ ජපානේ ආජිත පොරලා ඉලා කිය කිය අපේ මාමිලා ඌට ගහලා මාපිලා මලේ. අපේ මේ අද මේකප් එක කෙරුවේ සචිරි නංගි. එයා සාමාන්‍ය වෙඩින් තමයි වැඩිපුර කරන්නේ. ඒ වුණාට ඔන්න අපේ ප්‍රොඩක්ෂන් එකට අද උදව් කරන්න ආවා. ඉතින් ඔයගොල්ලන්ට වෙඩින්ස් මොනවා හරි තියෙනවා නම් බරපන්තියෙන් කරගන්න ඕන නම් සචින් නංගින් කරගන්න. අපේ මේකප් වැඩේ මෙයා කරලා දුන්නා. මෙයාගේ වෙඩින් එකටත් අපි ගියා. මෙයාගේ වෙඩින් වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඉතාම හොඳ වැඩේ කරලා දුන්නා. Thank you. ජය වේවා. සැර වැඩි වීම දිව්වට රෑට අපි මහ පාරේ කෑ ගහලා චොර වීලා නෑ. නැට නැති නාරං කුකුරලා හාරං අපි බස් ගානේ කිස් දීලා මිස් වීලා නෑ නෑ නෑ. එහා ගෙදර අපේ පනි හනි පනි ජෙනියාගේ ඩැඩි අඩිය ගහලා වැඩි අද හෙට උස්සයි සුදු කොඩි. ඉතින් අල්ලා. දෙලියා ආවල්. මට ඌ වගේ ඇත්තට කියන්න බෑ ඒක කේස් එක. ඇත්තට කියන්න. ධා ධින් ධින් නා. මේ බොරු කොණ්ඩෙත් කසනවා. අරගෙන ඊට පස්සේ කියලා හිනාවක් කරනවා. දුර්ගන්ධ හමාරෝ දීපක් බොත් දීපන්දන් ලියාරෝ. රෙකෝඩ් වුණා නේ? ඒ කැමරාවට ඉන්නේ කරන්නේ. පපුවත් එකේ දාන මේ දුර්ගන්ධම් හමාරෝ කාපම් රෝඩියාරෝ. උඹට කමෙන්ට් එක දැම්මයි කියලා. නෑ ඒක ගඳයි ගඳයි. කප්පට මොක්කියා. 3, 2, 1, action. සෑමියා මේ අත යන්න ඕන ඒක. මේ රසකල කප්ප ගන්න ඒ කියන්නේ ඔක්කොම කලබල සෙට් එකම කැමරා එකට වැඩක් දාලා ආයෙත් අරකට කැපෙන්න. මේක නම් පිස්සු බා හැදිලා කැසබ්බා. හරි හරි. අපි මරු. ඔය දැන් කට්ටිය නෑ කැමරා එකට ඉන්න. කැමරා එක පොඩ්ඩක්. මෙහෙම? මේ අයි නිකන් අර අපි ඒ සුවඳ පස්සේ යනවා පිස්සු වගේ. දුර්ගන්ධම් හමාරෝ කාපම් රෝඩියාරෝ දුර්ගන්ධම් හමාරෝ කාපම් රෝඩියාරෝ. ඔන්න ඔය විදිහට තමයි අපේ වැඩේ කෙරීගෙන යන්නේ. ඉතින් අපේ අද මේ කන්ටෙන්ට් එකේ මේ වීඩියෝ එකේ මේ කමර්ෂල් එකේ අපේ ඩාන්සින් ටීම් එක විදිහට අපිට උදව් කරේ ඇවිල්ලා සහ කොරියෝග්‍රාෆ්. අපේ කොරියෝග්‍රාෆ් අපේ one step dancing crew එක මෙන්න ඉන්නවා මේගොල්ලෝ ගොඩක් ස්තුතියි අපි වැඩට සම්බන්ධ වුණාට. Thank you. ඉතාම හොඳින් කරලා දුන්නා. මේ අපේ ආදරණීය චින්තකගේ wife. Wife ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ මොන ඩාන්සින් වැඩ තියෙනවා නම් කතා කරන්න one step වැඩවලට මෙන්න නම්බර් එක ඔන්න දානවා. ඉතාම හොඳ, ඉතාම හොඳ ඩාන්සින් ටීම් එක. Thank you. ජය වේවා. Thank you. අර චුට්ටක් පල්ලෙහා කරගන්න බැරිද අර අර? මේ ඔබල ෆුල්. ඉඳවල ඇති දැන් බතල කටින් 1 2 3 4 1 2 3 4. වැකි. ඉවරයි කියන් ෂූට් එක. යන්නේ නෑ නැත්තම්. වාගේ වාගේ. හරි. DRO shooting pack up. DR. DR. Thank you. Thank you everybody. අපි ඉතාම ඉක්මනින් අපේ වීඩියෝ එක වෙනදට වැඩි ඉක්මනට ඉවර කරගත්තා. මගේ වස්ති මිත්‍රයෝ ඔක්කොටම ස්තුති කරන්න ඕන. තව විශේෂයෙන් ස්තුති කරන්න ඕන අපේ ලව මන්ත්‍රා. මෙයා තමයි මේ සෙටප් එක, මේ සෙට් එක ඔක්කොම ටික අපේ මේ සම්පූර්ණම ආර්ට් පැත්ත අද බලලා ගෙනුවා. ඉතින් ගොඩක් ස්තුතියි අපේ බුද්ධික මහත්තයාට. මේ වගේ වැඩ විතරක් නෙමෙයි වෙඩින් වලටත් කියාපු පොර තමයි. ඉතින් ස්තුතියි අද ෂූට් එකේ හිටපු ඔක්කොටම DRO brand එකටයි. අද ෂූට් එකට ආපු අපේ ඩාන්සින් ටීම් එක one step. ස්තුතියි. ස්තුතියි. ඊළඟ ව්ලොග් එකෙන් හම්බෙමු.